ආයිබෝන් සීලුම දෙනාට අද අපි බලමු මේ අපි දාන data cards. ඒ data cards වල තියෙන data කොහොමද අපි ප්‍රයෝජනට ගන්න. ඒ data කොහොමද බෙදිලා තින්නේ. දැන් අපි ගන්න සියලුම data card හැම ජාලයකම data card ගත්තොත් 99ක data card එහෙමත් නැත්නම් 49ක ඒ වගේ කීයක් දීලා අපි ගත්තත් ඒ හැම එකකම off peak කියන data ප්‍රමාණයක් බෙදලා තමයි ඒ කම්පැනිස් වලින් අපිට data ලබා දෙන්නේ. ඒකෙදී වැඩිපුරම අපි පාවිච්චි කරන්නේ මේ peak කියන data. ඒ කියන්නේ day time එකට තියෙන මේ data ටික තමයි පාවිච්චි කරන්නේ. ඒතර off peak එකේ එහෙමත් නැත්නම් night data කියන එම data ප්‍රමාණය අපි පාවිච්චිට ගන්න ප්‍රමාණය අඩුයි. ඒ වගේ වෙලාවට එම data ප්‍රමාණය අපිට ප්‍රයෝජනයක් නැතුවම කැන්සල් වෙලා යනවා. ඒ කියන්නේ කාඩ් එකේ තියෙන වළංගු කාලය ඉවරනම මේ data ටික කැන්සල් වෙලා යනවා. නමුත් අපිට මේ off peak එහෙමත් නැත්නම් night time data ටික ප්‍රයෝජනට ගන්න පුළුවන් විදිහේ ක්‍රම තියෙනවා. ඒකට අදාළ apps කීපයක් තියෙනවා. ඒ apps download කරගෙන අපිට පුළුවන් ඒ off peak එහෙමත් නැත්නම් night time data ටික ප්‍රයෝජනට ගන්න. ඒ වගේ වෙලාවල ඔයාට පුළුවන් ඔයා ඩවුන්ලෝඩ් කරන මෙගාබයිට්ස් වැඩි ප්‍රමාණයේ තියෙන ෆයිල්ස්. ඒ කියන්නේ ලොකු apps, ලොකු ගේම් එකක්, YouTube ඩවුන්ලෝඩ් කරන ඒ වගේ චිත්‍රපටි, සින්දු ඒ වගේ මෙගාබයිට් ප්‍රමාණයෙන් වැඩි ෆයිල්ස් මේ off peak එහෙම නැත්නම් night time data ප්‍රයෝජනට අරගෙන ඩවුන්ලෝඩ් කරන්න. එතකොට පුළුවන් ඔයාට ඔයාගේ peak එහෙමත් නැත්නම් day time data ටික සාමාන්‍ය පරිදි වැඩි දවසක් පාවිච්චි කරගන්න. එතකොට මේ off peak එහෙමත් නැත්නම් night time data ටික කොහොමද අපි පාවිච්චි කරන්නේ? ඊට අදාළ apps download කරගෙන ඒවා කොහොමද ප්‍රයෝජනට ගන්නෙ? ඒ apps වලින් ගන්න පුළුවන් files මොනවාද? ඒවට අදාළ website මේ වගේ වැඩි විස්තර මම ඉදිරි වීඩියෝදී දාන්න සූදානම්. දැනටමත් මාව ඔයාලා subscribe කරලා නැත්නම් අදම subscribe කරලා ඒ එකම තියෙන bell button එක press කරලා තියන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ මම දාන වැදගත් වීඩියෝ එකක්වත් මගහැරෙන්නේ නැති වෙන්න බලා ගන්න.